අයියේ මේ බයික් එක බොඩි වොෂ් එකක් දාගන්න ඕනේ. ආ පුල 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 මල්ලි. ඔතනින් තියන් ඔතනින් තියන් මං කරලා දෙන්න. අම්බෝ මල්ලි මේ දවස්වල මාර අවුවයි නේ. අලුතෙන්ද ගත්තේ? ඔව් අයියේ අලුතෙන් ගත්තේ. මේ අයියේ එන්ජිමට වතුර අල්ලන්න එපා අයියේ, මේ ප්ලග් එකේ පොඩි කේස් එකක් තියෙනවා. ස්ටාර්ට් වෙන්නේ නැති වෙයි යන්නේ. ආ හරි ඔව් ඔව් කේස් තියෙනවා නේ. අපි එන මූණෙන් පටන් ගමු. අයියේ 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 හෙඩ්ලයිට් එක අල්ලන්නත් එපා අයියේ, මේ හෙඩ්ලයිට් එකේ පොඩි ෂෝට් එකක් තියෙනවා. ඔව් වැඩ කරන්නේ නැති වෙයි. ආ හරි හරි. අපි එහෙනම් මේ ටයර් වලින් පටන් ගමු. මේ රෝදේ හේදුවේ තුන කමක් නෑ අයියේ, රෝදේ ගෙවිලානේ තියෙන්නේ. අනික මඩේනේ යන්නේ. වෙන තැනක් හොදමු. අපි එහෙනම් බොඩියෙන් පටන් ගමු. බොඩි අල්ලලා දාමු. ආ අයියේ අයියේ බොඩි හෝදන්න එපා අයියේ, බොඩි එක ඇණයක්වත් නෑ අටවලා තියෙන්නේ. බොඩිය වැටුණා. මොන මගුලක්ද යකෝ කියන්නේ? බොඩි වොෂ් එකක් දාන්න වෙලා බොඩි හෝදන්න එපා කියන්නේ මොන මගුලක්ද මං දැන් හෝදන්න ඕනේ? හරි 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 අයියේ අයියා බලලා කරලා දෙන්නකෝ, සපන් ටිකක් දාලා චුට්ටක් හෝදලා කරලා දෙන්න. කටවන් ඉඳන් ඈ මං හෝදලා දෙන්නම්. මමනේ හෝදන්නේ. හරි හරි මං පැත්තකින් ඉන්නම්. අයියේ සබන් ද ගාන්නේ? ඔව්. අයියේ සබන් ගාන්න එපා අයියේ, මේ අලුතෙන් ප්ලේන් කරේ ප්ලේට් එක ඉරනවනේ. අයියේ වෙන මොන හරි කරන්නකෝ. වෙන මොන හරි? කොට මම.